සහල් කරන අම්මා සුසුම් හිලාගිනී තලුගෙන නිප මුල වන අම්මා පිල්දෙනී වල ඇවිත කොසින් විරලු කෙනෙක් අම්මා ඉනිවැට ළඟ බලාසිනි අපි එන තුරු අම්මා ස්තුති වන්දනාය වගේම පුණ්‍යානුමෝදනා කරන අපේ පොඩි හාමුදුරන් වහන්සේට අපිට මේ මෞපියන්ගේ අගය කියලා දෙන්න මෙතෙන්ට වැඩියට මම ඇත්තටම මගේ අම්මට දාතර එකදෙක් කියලා කියන මේ වගේ තමයි එයාලා මට හොඳට අවවාද දුන්නා මම හිතුවේ හැමදාම එයාලා මගේ වැරැද්දක් කියලා කියලා එයාලා මගේ උඹට එහෙම යක් කිව්වේ ඒ වගේ තමයි බොම් බොඩි කාල පුරුද්දක් එක්ක දෙවිදි විදිය පොඩි හම්බුනේ හැමදාම දැන් ඉන්නේ ඇති අම්මට දාතර ගාත කියලා වගේ නේ ඒත් මම ගහන අතරට 11 වසරට එක්ක ඒ පුරුදු මගේ නිකම්ම ගියා හම්බුනේ මම හැමදාම අම්මට දාතරේ නැදපු ගාත කියලා නැදපු මම දැන් උදේ ඉස්කෝලේ ගිහින් අම්මට දාතරේ ටික අපේ දෙවිදිනා වගේ නැතර තමයි හම්බුනේ හැබැයි මම්මගේ අම්මට පොරොන්දු මම ඉස්කෝලේ බස්කට් කරපුරක් අඩිවාරක මගේ අම්මට ගාත කියලා පැතුම් දෙන්න ගාත කියලා වැදලා තමයි එන්නේ මගේ අම්මේ ඒ වගේම මගේ අම්මට බඩ කීර තියෙනවා මම ඒ හැමේ ඒකෝ කීනේ පොඩි හම්බුනේ සෑ ඒ වගේ තමයි මගේ අම්මා උදේම මට කෑමේ කුයල දෙනවා මම 6:10 පස්සේ 6 මාර වෙද්දී මම ඉස්කෝලේ යන පොඩි හම්බුනේ ඒත් මගේ අම්මා පාන්දර 3ට විතර නැගිටලා ඒ වගේ තමයි මම පාඩම් කරද්දී මගේ අම්මා මට මේක හදලා ළඟට ගෙනත් දෙනවා ඉතින් මම පුළුවන් උපරිම උත්සාහයෙන් අම්මගේ ඉන්නේ ඉස්සේ දෙනවා ඒ වගේ තමයි මම මේ උත්සවයේ දෙන්න මේ වන්දනා මැච්චරහන් කරති චාටර් කියලා තමයි මගේ යාළුවෝ ටික කිව්වේ ඒත් මං කැමති මගේ නිරාශ යාළුවා ඒ වගේ ප්‍රතික්ෂේප යාළුවා කිව්වා එහෙම චාටර් නෑ මගේ යාළුවා ඒක තමයි ඇත්ත අම්මයි තාත්තයි අපි වෙනුවෙන් දුක් විඳිනවා අපි යාළ වෙනුවෙන් මොනවා හරි කරන්න ඕන කිය ඉතින් මගේ යාළුවෝ දෙනාටත් මම ස්තුතිවන් දෙනවා මට හරි මොකට යන්න කියලා දුන්නාට සියක් ආයු ලැබ මගේ ආයුගෙන් මටත් වඩා කල් ඔබ ජීවත් වේවා මෙතේ බුදුන් කල ලොවේ උතුම් ළඳ විශාකාව වේවා